වතුර ඕන මිනිස්සුන්ට, ගම් වතුර ඕනේ නෑ. කරුණාව ඕන. දැන් ඔය මොකද වෙලා තියෙන්නේ? අපිට පුළුවන් ද මේ ලෝකේ තියෙන ප්‍රශ්න සේරම විසඳන්න? අපි දන්නේ තථාගතයන් වහන්සේට උදේ පාන්දර නැගිටලා හැමදාම සුනීතලා සෝපාකලා වගේ හොයාගෙන යන්න ගියා නම් මොකද වෙන්නේ? ජීවිතේට බණ කියන්න හම්බ වෙනවා. හැමදාම මිනිස්සු හොයාගෙන යන්න වෙනවා. මගේ අතේ තියෙන්නේ මට දැන් දෙන්න පුළුවන් දෙයකට ඇල් වතුර වීදුරුවක් විතරයි. ඒක දීලා සතුටු වෙන්න. හැබැයි ඕකෙම අනිත් පැත්ත තියෙනවා. අපිට වැඩිපුරම රිද්දන්නේ, අපිට වැඩිපුරම ගරහන්නේ අපිත් එක්ක ඉන්න මිනිස්සු. මේ දරුවන්ට කියවිලා නැද්ද කවදාවත් මම හිතුවේ නෑ ඌ මට මෙහෙම කරයි කියලා. කවුද ඒ ඌ කියන්නේ? ළඟම කෙනෙක් කවුරු හරි. ළඟම කෙනෙක්. ඕවර් තින්කින් කියන්නේ පිට අයටද ළඟ අයට? ළඟ අයට. මතක තියාගන්න. මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා. මොකක්ද මේ ලෝකේ වෙනස් වෙන්නේ නැත්තේ? වෙනස් වීම දරා ගන්න පුරුදු වෙන්න. පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම හිමියන්ගේ සුසංවාදී තුරුණු සභාව, තුරුණු සිත, උඳුවප් පුර පසළොස්වක පොහෝ දින සවස 4:30ට සේරුවිල මංගල මහා සෑරදුන් අභියස සිට සජීවීව.